Boys and girls, අද මං අරන් ආවේ වීඩියෝ එක හෙඩ්ෂොට් ගහන සෙටින් එක ෆෝන් එකෙන් තියෙන සෙටින් එක හදාගන්න විදිය. වීඩියෝ එකට යන්න කලින් ඉල්ලනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, share කරලා නැත්නම් share කරන්න, comment කරලා නැත්නම් comment කරන්න, like කරන්න, අනිවාර්යෙන් like කරන්න, නිකන් තියෙන like button එකනේ. ඔය රතු පාට කරන් යන්න. අපි යන් ඉතින් වීඩියෝ එකට. අද කියන්න ආවේ සෙට් Free Fire headshot වදින්නේ නෑ. හැබැයි හිතන්නකෝ ලෝ බජට් ෆෝන් එකක් ගත්තාම 1 GB 2 GB RAM තියෙන එක. ඒ 2 GB 1 GB තියෙන RAM වලට හෙඩ්ෂොට් වදින්නේ නෑ කලාතුරකින්වත් වදින්නේ නෑ. කලාතුරකින් වදින ඒවා තියෙනවා. Free Fire එකේ තියෙන සෙටින් එක මම ඔයගොල්ලන්ට ඒකට ඉස්සරහදී වීඩියෝ එකක් අරන් එන්නම්. අද යම් වීඩියෝ එකට මුලින්ම මෙන්න මේ සෙටින් කියන අයිකන් එක ඔන් කරගන්න ඕනේ. මෙන්න මේ සෙටින් කියන අයිකන් එක. ඊට පස්සේ මේ සෙටින් අයිකන් එකට යන්න ඕනේ. මේ සෙටින් අයිකන් එක.